සුබ දවසක් කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ grade 2 මට්ටමින් minor scale යනුවෙන් හඳුන්වන්නේ මොකක්ද කියන එක. ඔයාලට grade 2 වලදී minor scales වර්ග දෙකක් ඉගෙන ගන්න තියෙනවා. ඒකේ පළවෙනි එක තමයි harmonic minor. දෙවෙනි එක තමයි melodic minor. ඊට අමතරව මේ minors වර්ග දෙකෙන්ම ඔයාලා A minor, E minor, D minor මෙන්න මේ minors තුන කොහොමද හැදෙන්නේ කියන එක ඉගෙන ගන්න ඕන. හොඳයි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ minor scale එක කොහොමද හොයාගන්නේ කියන එක. මේකෙදි මූලිකවම ඔයාලා දැනගන්න ඕනේ major scale එකක 6 වෙනි degree එක තමයි minor scale එක විදිහට ගන්න. උදාහරණයක් විදිහට C major scale එකේ minor scale එක තමයි C major scale එකේ 6 වෙනි degree එක විදිහට ගන්න A note එකෙන් එන A minor scale එක. ඊට අමතරව ඔයාලා දැනගන්න ඕන කරුණක් තමයි major scale එකේ key signature එක අනිවාර්යෙන්ම minor scale එකට එනවා. ඊට අමතරව minor scale එකේදී harmonic minor scale එකේදී minor scale එකේ 7 වෙනි degree එක semitone එකක් අනිවාර්යෙන්ම වැඩි කරන්න ඕන කියන එක ඔයාලා දැනගෙන ඉන්න ඕන. ඊට අමතරව harmonic minor scale එකේදී ascending form එකයි descending form එකයි දෙකම එකම විදිහ තමයි notes පිහිටන්නේ. දැන් මම ඔයාලට කියලා දෙන්නම් ඒ melodic minor scale එක හැදෙන විදිහ. මේකත් කලින් විදිහම තමයි. මේකෙදි වෙනසක් තියෙනවා. harmonic minor scale එකේදී 7 වෙනි degree තමයි semitone එකක් වැඩි කරන්නේ. melodic minor scale එකේදී ascending form එකේදී 6 වෙනි degreeයි 7 වෙනි degreeයි දෙකම semitone එක ගානේ වැඩි කරන්න ඕනේ ascending form එකේදී. ඒ වගේම descending form එකේදී මේ වැඩි කරපු semitone දෙක අඩු කරලා natural විදිහට එහෙම නැත්නම් semitone එකක් අඩු කරපු විදිහට ආපහු play කරන්න ඕනේ. දැන් ඔයාලට display එකේ පේනවා ඇති මේ A melodic minor එකේ ascending form එකයි descending form එකයි කොහොමද පිහිටලා තියෙන්නේ කියන එක. හොඳයි. දැන් ඔයාලට display එකේ පේනවා ඇති ඔයාලට grade 2 මට්ටමේදී ඉගෙන ගන්න තියෙන A minor, E minor, D minor මේ minors වර්ග තුනේදීම harmonic minor එකයි melodic minor එකේදී තියෙන notes පිටලා තියෙන ආකාරය දැන් ඔයාලට පේනවා ඇති. මේක ඔයාලා පොඩින් අධ්‍යයනය කරන්න. මේක අධ්‍යයනය කරපුවාම ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙයි කියලා මම හිතනවා. අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. ලබන සතියේ මම ඔයාලට කියලා දෙන්නේ grade 2 මට්ටමේදී ඉන්ටර්වල් යන පාඩම. සුබ දවසක්.